අයිබෝවන් අද මම ඔයාලට ගෙනාවේ පොඩි බඩගින්නකට ටක් ගාලා හදන්න පුළුවන් රසම රස බිත්තර පාන් ටෝස්ට් එකක්. පුළුවන් නම් වීඩියෝ එක බලන්න කලින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ඔබන්න. අවශ්‍ය දේවල් පාන්, ගාගත් කැරට්, බීලුණු, අමු මිරිස්, බිත්තර, තෙල්, ලුණු, අබ පේස්ට් ටිකක්, ගම්බිරිස්, බටර්. තෙල් ටිකක් සෝස් පෑන් එකට දාලා පොඩියට කපාගත් බීලුණුයි අමු මිරිසුයි දාලා හොඳට තෙම්පරාදු වුණාට පස්සේ කැරට් ටික දාන්න. හැබැයි කැරට් ටිකේ වතුර ගතිය අනිවාර්යෙන් අයින් කරන්න අමතක කරන්න එපා. මිශ්‍රණයට ලුණු ටිකක් දාලා හොඳට කලවම් කරලා බාගෙන හොඳටම නිවා ගන්න. හොඳටම මිශ්‍රණය නිමුණට පස්සේ බටරුයි අබ පේස්ට් එක එකතු කරන්න. හොඳටම නිවා ගන්න ඕන නැත්නම් බටර් දිය වෙන්න පුළුවන්. ඒ කැරට් මිශ්‍රණයට ඔයාලගේ රස පදමට ලුණුයි ගම්බිරිසු එකතු කරලා හොඳට මික්ස් කරගන්න. දැන් ඔයාලට ඕන ප්‍රමාණයට පාන් පෙතිවල මේ මිශ්‍රණය ගා ගන්න පුළුවන්. බිත්තර වලට ලුණුයි කෑලි මිරිස්සුයි ටිකක් එකතු කරලා චුට්ටක් බීට් කරගන්න. සෝස් පෑන් එකට තෙල් ටිකක් දාලා හදාගත් පාන් පෙතිවල බිත්තර තවරලා දෙපැත්ත ටෝස්ට් කරගන්න. මේක හරිම රසයි. ඔයාලට ඉක්මනට හදාගන්න පුළුවන්. මම ගිහින් එන්නම්.